Hello guys, කොහොමද ඔයාලට? ඔන්න අදත් කස්ටමයිස් ටී-ෂර්ට් එකක් print කරන්න යන වෙනදා වගේ මේ කස්ටමර් මෙන්න මේ ලෝගෝ එක ෆ්‍රන්ට් එකේ print කරලා බැක් සයිඩ් එකෙත් print එකක් කරන්න තියෙනවා. ඉතින් මේක කොළ එක තියෙන බ්ලැක් ටී-ෂර්ට් එකක්. ඉතින් guys ඔයාලට බිස්නස් එකක් තියෙනවා නම් බිස්නස් එකට ටී-ෂර්ට් එකක් හදා ගන්න පුළුවන්. නැත්තම් ඔයාලා නිකන් අඳින්න ඕන නම් ඔන්න කැමති විදියට එක ටී-ෂර්ට් එකක් වුණත් print කරගන්න පුළුවන්. ඉතින් කොළ එක තියෙන ටී-ෂර්ට් තියෙනවා, කොළ එක නැති ටී-ෂර්ට් උත් තියෙනවා. ඉතින් කරන්න තියෙන අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ප්‍රයිස් අහන්න එපා, කමෙන්ට් එකක් දාලා ප්‍රයිස් වෙනස් වෙනවා ටී-ෂර්ට් එකේ ප්‍රින්ට් එකත් එක්ක. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම WhatsApp message එකක් දාන්න ප්‍රයිස් දැනගන්න ඕන නම්. ඉතින් මේ තියෙන්නේ බැක් එකේ ප්‍රින්ට් කරපු එක. ඒ වගේම ගයිස් මතක් කරන්න ඕනේ ගොඩක් කට්ටිය නිතර නිතර අහන එකක් තමයි ටී-ෂර්ට් දෙන්න ඕනද කියලා නේ. අපි ගාව ටී-ෂර්ට් තියෙනවා ගයිස්, ඔයාලට ප්‍රින්ට් එකේ ඩිසයින් එක විතරයි අපිට දෙන්න තියෙන්නේ. අපි ප්‍රින්ට් කරලා දෙනවා ඔයාලට ගෙදරටම එවනවා. ඉතින් මේ කස්ටමර්ට ෆොටෝ එකක් කිව්ව මෙන්න මේක. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් අපිට WhatsApp message එකක් දාලා ඔයාලට ප්‍රයිස්, සයිස් චාට් එක ඔක්කොම විස්තර ටික දැනගන්න පුළුවන්. ඉතින් ගයිස් මේ විදිහට තමයි මේ ටී-ෂර්ට් එක ප්‍රින්ට් කරලා ඉවරුනේ. ඉතින් ඕඩර් එකක් දානවා නම් කමෙන්ට් දාන්න එපා ප්‍රයිස් කීයද කියලා අනිවාර්යයෙන්ම WhatsApp message එකක් දාන්න ඔයාලට ඔක්කොම දැනගන්න පුළුවන්. ඉතින් ගයිස් මං අදට ගිහිල්ලා එන්නම්. මං මිස්ටර් රුට් from next Blog Udara Metiya. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.